ධුරය ගලාගෙන යනකොට සුදුමල්ලිය සියලු දෙවියන්ගේ පීඩ ආරක්ෂාව ඔබට ලැබෙන්න ඕනේ. රත්තරන් හදවත ඔය වේදිකාව ඔය සන හාලනකොට බලාගෙන ඉන අම්මේ තාත්තේ අක්කේ අයියේ අත්තුඩියක්වත් ගහලා මගේ ශිල්පියා දිරිමත් කරන්න. මගේ රත්තරනේ දිනේෂ් පොට්ටා ලස්සනට කියන්න මගේ රත්තරන් මල්ලි ඔයා නිර්බාධිතයි කියලා පෙන්නන්න මගේ දෙයියෝ. මගේ රත්තරන්ට ඔය තෙදවරම් බලවරම් තේදුරන් සියලු දෙවියන්ගේ පීඩ ආරක්ෂාවම ලැබෙන්න ඕනේ. රත්තරන් හදවත ඔය පුංචි දා ඉඳලා ඔබ දුක් විඳ හැටි මේ මధు අයියා දන්නවා. ඒ මාත් එක්ක අත්වැල් බැඳගෙන ගම්මාන පියාසර කළ නිසා. රත්තරන් මල්ලියේ ඔය ඔයාගේ අම්මව ආරක්ෂා කරන්නේ මල්ලිව ආරක්ෂා කරන්නේ ඔයාගේ ජීවිතයට අපමණ රේණුවක කරදරයක් වෙන්න එපා කියලා මම ප්‍රාර්ථනා කරන්නේ. හැම දෙවියන්ගේ පීඩා ආරක්ෂාවක්ම ලැබෙන්න ඕනේ. බලන්න ඔය පුංචි සිරුර මත මේ මහ ට්‍රැක්ටරේ ධාවනය කරන්නේ ලංකාවේ ලාබලතම සැන්ඩල් ශිල්පියාණනි ඔයාට සීල දෙවියන්ගේ පිහිට ආරක්ෂාවයි. අත්පුඩියක් ගහන්න ඕනේ. ඔන්න අම්මේ ඔයා දුන්න කිරි බින්දුව මගේ රත්තරන් වේදනාවෙන් දැනෙන ශරීරයට අත්පුඩියක් ගහන්න, අත්පුඩියක් ගහන්න දිරිමත් කරන්න. සැන්ඩල් ශිල්පියාණනි දිනේෂ් මගේ රත්තරන් මල්ලි මට උඹ අමතක නෑ. උඹ හෙළදෙන්න කල්ලිය මත ඔය ලස්සන සන්දර්ශන තිල කරේ අයින් වෙන්න ඕනේ මහදැක්කර චුට්ටක් ගන්න..